දිලුමුතුමාලා YouTube channel එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. මම අද කියලා දෙන්නේ arduino board එක පාවිච්චි කරලා කොහොමද අපි Despacito song එක play කරන්නේ කියලා. හොඳයි දැන් අපි බලමු මේකට ඕන කරන්නේ මොනවද කියලා. හොඳයි ඔයාලට මුලින්ම ඕන වෙනවා මෙන්න මේ වගේ arduino board එක. මම ගත්තේ arduino nano එක. ඊට පස්සේ ඔයාලා male to male jump OS දෙකක් ගන්න. ඊට පස්සේ මේ song එක අපිට play කරන්න මේ වගේ speaker එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඔයාලා arduino board එකේ හම්බෙන cable එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ සර්කිට් එක හදාගන්න මේ වගේ බ්‍රෙඩ්බෝඩ් එකක් ඕන වෙනවා. හොඳයි දැන් අපි බලමු මේ ටික නිවැරදිව සවි කරගන්නේ කොහොමද කියලා. හොඳයි ඔයාලා මුලින්ම මේ විදිහට බ්‍රෙඩ්බෝඩ් එකේ arduino board එකේ අරගෙන arduino board එකේ digital pins තියෙන පැත්ත ඔයාලා මේ විදිහට බ්‍රෙඩ්බෝඩ් එකට සවි කරගන්න ඕන. හොඳයි මම මේක සවි කරගත්තා. දැන් අපි බලමු මේකට jump OS ටිකක් සවි කරලා අපි ස්පීකර් එක මේකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. හොඳයි ඔයාලා මේ විදියට ජම්ප් එකක් අරගෙන ඔයාලගේ arduino board එකේ digital pin අංක 11ට මේ විදියට ජම්ප් එක සවි කරගන්න. ඊට පස්සේ ඔයාලා ජම්ප් එකේ අනිත් කෙළවර මේ විදියට ස්පීකර් එකේ වයර් එකකට සවි කරගන්න. හොඳයි ඔයාලා අනිත් ජම්ප් එක arduino board එකේ ඕනම ground එකකට එහෙම නැත්නම් GND එකකට සම්බන්ධ කරගන්න. ඒ වයර් එක ඔයාලා ස්පීකර් එකේ අනිත් වයර් එකට ඔයාලා සම්බන්ධ කරගන්න. හොඳයි මම මේ විදිහට මේ අපේ වයර් ටික සර්කිට් එක හදාගත්තා. දැන් ඔයාලට මේකේ කෝඩ් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ හොඳයි දැන් අපි බලමු මේක ක්‍රියා කරන්නේ කොහොමද කියලා. හොඳයි මම arduino කෝඩ් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. ඔයාලගෙන් කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරන කෝඩ් එක අප්ලෝඩ් කරන්න. මම මේ arduino board එකට කලින්ම කෝඩ් එක අප්ලෝඩ් කරා. දැන් අපි බලමු මේ ක්‍රියා කරන විදිය. හොඳයි ඔයාලා කලින් දකින්න නැති song එක play වෙනවා. ඉතින් මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා මම subscribe කරලා පහලින් තියෙන bell icon එක click කරන්න. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.